ඔන්න හැම දෙයකින්ම අංග සම්පූර්ණ බ්‍රෑන්ඩ් නිව් ගේමින් බිල්ඩ් එකක්. MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔන්න තවත් ඔයාලා ඉල්ලපු බිල්ඩ් එකක් තමයි මේ අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් MD Computers ඔන්න අපි ඉන්නේ අදත් හැමදාම වගේ සුපුරුදු ප්ලේස් එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන mdcomputers.lk වෙබ් එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය හැම දෙයක්ම එකම තැනකින් තෝරගන්න. ඉතින් යාළුවනේ ඉතින් නැවත වාරයක් ඔන්න අරගෙන ඇවිල්ලා තිනවා ඔයාලට රික්වෙස්ට් එකක්. ඉතින් ගොඩක් කාලෙක ඉඳන් ඉල්ලලා තිනවා කට්ටිය බ්‍රෑන්ඩ් නිව් ෆුල් බිල්ඩ් එකක් හැමදේම අංග සම්පූර්ණ බ්‍රෑන්ඩ් නිව් ෆුල් බිල්ඩ් එකක් ගේන්න කියලා. ඒ රික්වෙස්ට් එක තමයි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතන PC එක මොනිටර් එකක් ඒ වගේම කීබෝඩ් මවුස් හෙඩ්සෙට් එතනින් එහාට ගියාම UPS මේ හැමදේම ඉන්ක්ලූඩ් කරලා ඔන්න බ්‍රෑන්ඩ් නිව් PC බිල්ඩ් එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ බජට් එක වෙන්නේ සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ 4 බජට් එක 4,16,000ක් වගේ වෙනවා මේකේ බජට් එක. ඉතින් රුපියල් 5,000ක ඩිස්කවුන්ට් එකක් ඔයාලට ඔන්න සෙට් වෙලා තියෙනවා. ඉතින් 4,11,000ට මේක ගන්න පුළුවන්. ඉතින් MD එකෙන් ඔන්න ඔයාලට හැමදාම වගේ මම කියනවා හැමදාමත් කියනවා වීඩියෝ එක පටන් ගද්දී නොවරදවා නොකඩවා ඔයාලට ඩිස්කවුන්ට් දෙන ලංකාවේ එකම කම්පියුටර් ෂොප් එක. ඉතින් ඔන්න නැත්නම් පරිගණක අවුරුදු 15කට වඩා නාමයක් තියාගෙන තියෙන සර්විස් එකක් දීලා තියෙන ආයතනයක්. ඉතින් මේ බිල්ඩ් එක සාමාන්‍යයෙන් හදන්නේ ගොඩක් වෙලාවට ලයිව් ස්ට්‍රීම් කරන අයට තමයි ගොඩක්ම මේක මම ටාගට් කරලා තියෙන්නේ. මොකද අපේ channel එකත් එක්ක වැඩිපුරම ඉන්නේ ලයිව් ස්ට්‍රීමර්ස්ලා, එතකොට ගේමර්ස්ලා, ඒ වගේම එඩිටින් කරන අයටත් මේකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. මොකද මේ බිල්ඩ් එක යාළුවනේ i5 14 gen වලින් තමයි ඉතින් ක්‍රියේට් කරලා තියෙන්නේ. ඒ වගේම RTX 5050 එක කම්බයින් කරලා තියෙන්නේ. ඉතින් ওই විදිහේ ඔප්ෂන්ස් එකක් එක තමයි මේ බිල්ඩ් එක යන්නේ. ඉතින් නැවතත් කතා කරොත් එහෙම i5 14400F කියන ප්‍රොසෙසර් එකත් එක්ක තමයි මේ බිල්ඩ් එක යන්නේ. ඉතින් මේක 14 gen එකේ තියෙන හොඳ බජට් ප්‍රොසෙසරයක්. ඒ වගේම සාමාන්‍යයෙන් අපි ගත්තොත් i5 12 gen එකකුත් යන්නේ ওই ගණන්. නමුත් 14 gen එකත් ඔයිට වඩා පොඩ්ඩක් මේ ගණන් යන්නේ. මොකද ලංකාවේ තාම පරණ ස්ටොක් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා ඉක්මනට මේව ඉවර වෙන්න කලින් ගන්න නැත්නම් ආයි හඳින් තමයි ප්‍රයිස් හොයන්න වෙන්නේ. තව මාස 3-4ක් යනකොට. ඉතින් කෝස් 10ක් වගේම threads 10ක් ඉන්ක්ලූඩ් වෙන මේ ප්‍රොසෙසර් එකට පුළුවන් හොඳ කූලින් එකක්. මේ අපි යූස් කරලා තියෙන මෙන්න මේ වගේ සුපිරි කූලින් එකක් එක්ක 2.5 GHz ඉඳන් 4.4 වෙනකල් ඔයාලට සුපිරි ස්පීඩ් එකක් ලබා දෙන්න. ඉතින් ඒ වගේ එකට යන්න නම් මේ වගේ හොඳ කූලර් එකක් තියෙන්න ඕනේ. ඉතින් මේක Golden Field brand එකේ යාළුවනේ සුපිරිම කූලරේ මේක Cloud Win Pro එක. එහෙම නැත්නම් අපි ගත්තොත් අපි නිකන් අර කතාවට කියනවා ඩබල් එයා කූලර් එක කියලා. ඉතින් ෆෑන්ස් දෙකක් එක්ක එන සුපිරි හෙවි එයා කූලර් එකක්, CPU එයා කූලර් එකක්. ඉතින් Ryzen 7 එකක් වුණත් ආයි ගැම්මට කූල් කරන්න පුළුවන්. ඉතින් i5 14 gen නම් නැතින් මේකට. ඉතින් මේක ගොඩක් අයගේ ලොකු ඉල්ලුමක් තියෙනවා. හැබැයි අර ලොකු කේසින් එකක් ඕනේ මේකට. ඉතින් අපේ කේසින් එකට නම් මේක සුපිරියටම මැච් වෙනවා. ඉතින් ගොඩක් අය මේක බයි කරනවා. මේ නිසා සාමාන්‍යයෙන් මේව නම් අර S06 S04 වගේ හැම වෙලේම ටිකක් මාසෙන් මාසෙට ස්ටොක් වෙන්නේ නැහැ. මාස 3න් 3ට වගේ සාමාන්‍යයෙන් අයිටම් 50 60 ඒ වගේ රිලීස් වෙනවා ස්ටොක් වලට. ඉතින් ගොඩක් අය මේක ඉල්ලුම් කරන කූලරයක්.
ඉතින් මදර්බෝඩ් එක ඔන්න Asus brand එකේ යාළුවනේ Prime H610MK මදර්බෝඩ් එක තමයි මෙතනදී use කරන්නේ. ඉතින් අපි MSI 610 හැමදාම use කරන නිසා හිතුණා Asus එක use කරන්න. ඉතින් RAM slot දෙකක් M.2 NVMe එකක් වගේම 64ක් include වෙන basic motherboard එක. ඔයාලට මේක තව ටිකක් හොඳට ටිකක් specs එකක් අවශ්‍ය නම් 660 760 වලට යන DDR4 support කරන. ඊළඟට RAM විදියට යාළුවනේ අපි මෙතනදී use කරන්නේ Kingston brand එකේ 16GB RAM එකක්. ඉතින් 3200 MHz DDR4 Kingston 16GB RAM එකක්. ඉතින් මෙතනදී 8GB දෙකක් මම දැම්මේ නැහැ. මොකද මේක RAM දෙකනේ support කරන්නේ. එතකොට මේක ඩැක් අර 8GB දෙකකට set නැහැ. එතකොට limitation එකක් වෙනවා. ඒ නිසා පස්සේ තව 16GB එකක් set කරගන්න අවස්ථාව තියෙනවා කෙනෙක්ට. එතකොට ඒ නිසා එක 16GB stick එකක් මම මෙතනදී use කරන්නේ. ඒකත් Kingston brand එක. ඉතින් RAM ලෝකේ රජ්ජුරෝ ඉතින් කවුරුත් දන්නවා. ඒ කාලේ ඉඳන්ම බර කාලයක් ඉඳන් සුපිරිම brand එකක්. ඉතින් graphic card එක යාළුවනේ use කරන්නේ Asus brand එකේ RTX 5050. ඉතින් ඔයාලට budget තියෙනවා නම් 5060 ට යන්න සාමාන්‍ය රුපියල් 25000ක් 30000ක් අතර මුදලක් තමයි සාමාන්‍ය වෙනස තියෙන්නේ. ඉතින් මේ budget එක ඔයාලට දරන්න පුළුවන් නම් ඒකට යන්න. ඒක ඉතින් worth මේ දෙක අතර වෙනසක් තියෙනවා අනිවාර්යෙන් performance ලොකු වෙනසක් තියෙනවා. ඒ නිසා ඒකට වගේ එකට try එකක් දෙන්න. ඉතින් 5050 සාමාන්‍ය 5000 series එකේ desktop වලට තියෙන බේසික්ම කාඩ් එක. ඉතින් මේකෙනුත් දේවල් ගොඩක් කරන්න පුළුවන්. මොකද මේකටත් frame gen 6s වෙනකල් support කරනවා. සුපිරිම games ගොඩක් play කරන්න පුළුවන් හැම එකම වගේ. supply එක ඉතින් Thermaltake brand එකේ මෙන්න මේ supply එක තමයි use කරන්නේ. මේක 650 watt 80+ bronze මේ certificate තියෙන power supply එකක්. ඉතින් මේක use කරනවා අපේ වැඩේට. මේකට 5060ට වුණත් මේක ඇති සාමාන්‍යයෙන්. ඊළඟට storage විදිහට යාළුවනේ අපි use කරන්නේ Crucial brand එකේ E100 480GB Gen 4 NVMe එක තමයි මෙතන use කරන්නේ. ඉතින් Lexa වලට වඩා පොඩ්ඩක් මිල ටිකක් අඩු නිසා මේක මෙතනදී use වෙනවා budget එකටත් එක්ක set කරන්න අවශ්‍ය නිසා. ඉතින් කේසින් එක විතර අපි set කරන්න යාළුවනේ GameDeas brand එකේ Athena M3 එක ගොඩක් ඉඩ තියෙන කේසින් එකක් fan 4ක් එක්ක එන mesh එකක් එක්ක වගේම හොඳ airflow එකකට ඉඩක් තියෙන temp එක manage කරන්න පුළුවන්. අපි ගත්තොත් එතන top එකේ 360mm එකක් වගේ set කරන්න පුළුවන් radiator එකක් එක්ක liquid cooler එක. ඉතින් options ගොඩක් තියෙනවා. ඊට ගොඩක් තියෙන කේසින් එකක් තමයි set කරන්නේ. keyboard mouse Fantech brand එකේ 5-in-1 product එක තමයි use කරන්නේ. මේක P51 5-in-1 එකක් ඉතින් මෙතන use කරන්නේ. ඒ වගේම keyboard එක, mouse එක, headset එක, මෙතන mouse pad එක, ඒ වගේම headset stand එකක් මේ වගේ ගොඩක් දේවල් මේකේ include වෙනවා. ඉතින් monitor එක අපි use කරන්නේ යාළුවනේ Asus TUF brand එකේ මෙන්න මේ monitor එක තමයි use කරන්නේ. මේක සාමාන්‍යයෙන් අර ටිකක් කලින් ගොඩාක් මිල අධික monitor set එකක්. නමුත් දැන් පොඩ්ඩක් මේවා මිල ටිකක් එන්න අඩු වෙනවා. ඉතින් Asus TUF brand එකේ මෙන්න මේ 2024 model එක තමයි මෙතන use කරන්නේ. මෙන්න මේ monitor sorry මේක Asus TUF එක නෙමෙයි normal එක යාළුවනේ. මේක TUF එක නෙමෙයි. TUF එක නෙමෙයි. right පොඩ්ඩක් එතන සමාව වෙන්න. මේක TUF එක නෙමෙයි normal එක Asus VY249 TUF එක නෙමෙයි යාළුවනේ. ඉතින් මේ normal model එකක් මෙතන use කරලා තියෙන්නේ. මේක 120Hz include වෙන full HD IPS monitor එකක්. TUF එක පොඩ්ඩක් මම හිතන්නේ රුපියල් 5000ක් විතර වගේ මීට වඩා ගණන් වැඩි 5000ක් විතර වගේ. ඒක පොඩ්ඩක් ඔයාලා බලලා ගන්න. ඉතින් මේක 24 inch 23 inch 24 inch තමයි IPS ඔන්න frameless monitor එක තමයි මෙතන use කරන්නේ. ඊළඟට ඔන්න හැමදාම හැමෝම ඉල්ලනවානේ. ඉතින් ඔන්න 1.2 kV UPS එකක් අපි select කරා. ඔන්න DCP brand එකේ 1.2 kV ඔන්න use කරා. සාමාන්‍යයෙන් 21ක් වගේ වෙනවා. ඔයාලට පොඩ්ඩක් ටිකක් අර ටිකක් ලොකු graphic card එකක් ගත්ත කාලෙක තමයි 2 kV එකක් ඕනේ. නැත්නම් 5060 ටත් මේක සාමාන්‍යයෙන් හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේ overall bill එකට තමයි 416ක් යන්නේ. ඔයාලට අපි රුපියල් 5000ක discount එක දුන්නාම 411න් ගන්න පුළුවන්. දැනට ආපු ඕනම game එකක් ඒ වගේම ඉස්සරහට GTA 6 එක උනත් play කරන්න පුළුවන් හොඳම PC build එකක්. ඉතින් ඔන්න අපි බලමු assemble කරලා game play එකක් අරගෙන. ඉතින් MD Computers අපෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ game play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න.
Keep low. Move. Dave, Bandit, make the diversion. Prophet, let's go. Romeo Actual, this is Romeo 1. Initiating burnout. Over. Copy that, Romeo 1. Got to get you in there, inside the dome. There's a war starting. The Alpha Ceph? No. Remember those guys who shot you for the K-Box in Siberia? The guys who had you in lockdown for God knows how many years? The guys who tore the nanosuit from my flesh? The guys who were going to do the same to you? Sell those guys. Oh, forget it. Warning. Nanosuit disembarkation in progress. All non-essential personnel must leave the area. Cell security, AI. We're walking straight through the front door. Surprise is going to be our only chance. No one's crazy enough to give this a go. Let's do this quietly. I've got QRF teams on standby. What's going on here? Okay, nothing there. I got it. Shit! Reinforcements. This is not a drill. Sweep through the perimeter. Drop anything that moves. Let's go, let's go. I'll just kill him. Okay, let's move. Power outages can be expected due to අරින්දෝය කැමරාවකුත් දාන්න කොහෙද ඒ බලන්න. එතකොට අලුත්යක් ගත්තා ඒකට මේක නෑ. ඒක දෙන්නේ ටෙක්නිකල් ගන්න. That was a bit ඒකත් ගනි messy. මිලියන් 30000 විතර. Let's go. Romeo 1, we've breached Foxtrot 4. Burnout prepped and ready, over. What's that? Nice one. Move with us. Make sure you keep it Shooting like that is what got you banged up. Pull back and
1, Romeo 2, burnout is complete. Over. Shit. The fuck that come from? We need to hurry up. Go on. What the hell are we walking into? This is Cell's home front. They've got about 1, maybe 2 members, sir. Come on, mate. The aliens are finished. You should know that by now. Oh, you've got to be kidding me. They're in there. Come on, Cycle. Let's move.